අද අපි A4 වලින් වෙසක් කූඩුවක් හදන විදිය බලමු. බලමු අවශ්‍ය ද්‍රව්‍ය. ආට A4 කොළ, අඩි රූලක්, පැන්සලක්, පේපර් කටර් එකක්, ස්ටේප්ලර් එකක්, ගම් බෝතලයක්, කතුරක් සහ කපාගත්තු මල්. මේක මල් නැත්නම් වේලපු කොළ උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේක අවශ්‍යම නැහැ. බලමු අපි හදන විදිය. මුලින්ම A4 කොළේ අඟල් භාගයේ දික් අතර මාක් කරගන්න. භාග දෙකක්. ඉන් පස්සේ එක A4 කොළයක් ගෙන ඒකට අඟල් භාගයක් දෙපැත්තටම ලකුණු කරගන්න. ඊට පස්සේ අඩි රූල අරගෙන සෙන්ටිමීටර් පැත්ත ඉවට තියාගෙන සෙන්ටිමීටරේ මීටරේ මාක් කරගෙන යන්න දෙපැත්තටම. මේ ආකාරයට. ඊට පස්සේ පේපර් කටර් එකක් අරගෙන මේරට මේර තියලා මේ ඉරි දෙක ඇතුලෙන් කපා ගන්න. දිගටම කපන්න. මේ තියෙන්නේ දිගටම කපා ගත්තට පස්සේ. ඊට පස්සේ මේ එක පැත්තකට ගම් ටිකක් ගාගෙන මෙහෙම රෝල් වෙන විදිහට අලව ගන්න. මෙන්න මේ විදිහට සිලින්ඩරයක් වගේ. දැන් මේක පැත්තකින් තියන්න. ඊට පස්සේ අඟල් භාගේ තීරු 3ක් කපාගෙන අයින් කරගන්න. ඔයාලට කැමති උසකට ගන්න පුළුවන්. මම අඟල් 1.5යි මේ කොලෙන් අයින් කරලා තියෙන්නේ. ඒ 1.5රිනොත් භාගේ 3ක් කපලා අයින් කරගන්න. මේකටම මේ විදිහට මල් අලව ගන්න කැමති නම්. ඒක අවශ්‍යම නැහැ. ඔයාට පුළුවන් වේලිච්ච කොළ මල් ඒව උනත් අලවන්න. දැන් මේක මේ විදිහට සිලින්ඩරයක් වගේ වෙන්න අලව ගන්න ඕනේ. මේ ආකාරයට අලව ගන්න. මේ ආකාරයට අලව ගන්න. ඊට පස්සේ මේක අරගෙන මේකට මේක බස්සන්න. මේ තියෙන්නේ බස්සගත්තට පස්සේ ඊට පස්සේ මේ අඟල් භාගේ පටිය ඇතුලේ ගම් ගා ගන්න. අඟල් භාගේ පටිය ඇතුලේ ගම් ගා ගන්න. මේ ආකාරයට
ටික ගාගත්තට පස්සේ යට එක යටටම තද කරන්න. ඊට පස්සේ මේ ආකාරයට තියෙනකොට මෙහෙම තද කරලා අලව ගන්න. අනිත් පැත්තත් මේ විදිහට ගා ගන්න. දැන් මේක අලංකාර කරගන්න තමයි තියෙන්නේ. ඒකට පියල් කපාගත්තු අඟල් භාගේ පටි ටික අරගෙන මේ විදිහට ගම් ගා ගන්න වෙන්නේ. පස්සේ කපාටියක් අරගෙන මේ විදිහට අරව ගන්න. අද කරගන්න. ඊපස්සේ අනිත් පැත්තත් ඒ විදිහට ගමලාගෙන පටිය අරගෙන අලව ගන්න. ඊපස්සේ මේක එල්ලන්න අඬුවක් දාන්න ඕනේ. ඉතුරු පටිය අරගෙන මේ ආකාරයට තියලා ස්ටේපලෙන් කටුවක් ගහගන්න. අනිත් පැත්තට අරගෙන මේ ආකාරයට තියලා තියෙන අපි සාදාගත්ත ලේසිම A4 කළ වෙසක් කූඩුව